සුබ දවසක් කෝල් හැමෝටම. මොන මං අද ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්න යන්නේ. මං කලින් කතා කරා ඩිම්බයක් පිළිබඳව. ඉතින් මම අද කතා කරන්න යන්නේ ශුක්‍රාණු සම්බන්ධව. ඉතින් ශුක්‍රාණු පිළිබඳව සියලු විස්තර මං අද කතා කරන්න යනවා. කොහොමද ශුක්‍රාණුවක් හැදෙන්නේ? මොකද්ද මේ ශුක්‍රාණුවක් කියන්නේ? මේ කොහොමද දරුවෙකු පිළිසිඳ ගන්නට මේ ශුක්‍රාණුව උදව් වෙන්නේ? කොපමණ ප්‍රමාණයක් අවශ්‍ය වෙනම දේ සඳහා? ඉතින් ඒ සියල්ලම මම කතා කරනවා. ඒ කියපු කරුණු වලට අමතරව කරුණු ගොඩාක් තවම කතා කරනවා. ඉතින් දරුවෙකු බලාපොරොත්තුවෙන් ඉන්නවාලා ඉක්මනින්ම කිරිසිහිනේ සැබෑ කරගන්න ඕන නම් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි දැන් යමු වීඩියෝ එකට. කාන්තාවකගේ ඩිම්බ ලිංගික කාන්තාවකගේ ලිංගික සෛල ඩිම්බ ලෙසත් ඒවා ගැහණු ගැමට ලෙසත් හඳුන්වනවා. ඉතින් මේ ඩිම්බ සෛල ලෙස තමයි හඳුන්වන්නේ. පිරිමි ලිංගික සෛල ශුක්‍රාණු සෛල ලෙස හඳුන්වනවා. ඇත්තෙන්ම ශුක්‍රාණු සෛල ගොඩාක්ම ප්‍රමාණයෙන් කුඩයි. ඉතින් මේවා මිනිසිරුරේ ඇති කුඩාම සෛල වනවා. ඉතින් මෙහි ප්‍රමාණය සෙන්ටිමීටර් 0.05ක් වෙනවා. ඉතින් එතකොට ඔයාලට හොයාගන්න පුළුවන් කොපමණ කුඩා ප්‍රමාණයක්ද කියලා. ඒ වගේම මේවා සෑදී තිබෙන්නේ, ශුක්‍රාණු සෑදී තිබෙන්නේ සිට්‍රික් ආම්ලය, නිදහස් ඇමයිනෝ ආම්ල, ෆෘක්ටෝස් එන්සයිම, ෆොස්ෆොරඩිල් කොලීන්, ප්‍රොස්ටැග්ලැන්ඩින්, පොටෑසියම් සහ සිංක් කියන දේවල් වලින් තමයි මේවා සෑදිලා තියෙන්නේ. ශුක්‍රාණුවේ ප්‍රධාන කොටස්සේ DNA අඩංගු වෙනවා. ඒ වගේම ඩිම්බයේ DNA සමග ඒ සංයෝජනය වෙලා දරුවෙකු නිර්මාණය කරනවා. ශුක්‍රාණුවල හිසේ කෙළවර හැක්‍රෝසෝම නම් කොටසක් තියෙනවා. ඉතින් එමගින් ශුක්‍රාණු ඩිම්බය තුළට ඇතුල්වීමට ඉඩ සලසනවා. ඉතින් මෙහි මැද කොටසෙහි මයිටොකොන්ඩ්‍රියා අඩංගු වනවා. එය ශුක්‍රාණුවේ වලිගයට චලනය වීමට, කියන්නේ ගමන් කිරීමට අවශ්‍ය ශක්තිය සපයනවා. ශුක්‍රාණු ප්‍රධාන කොටස් දෙකයි. ඒව තමයි සෛල වර්ග ප්‍රධාන කොටස් දෙකයි, එක්ස් ශුක්‍රාණු සහ වයි ශුක්‍රාණු. ඉතින් මේ එක්ස් ශුක්‍රාණු ස්ත්‍රියකගේ එක්ස් වර්ණදේහ සමග සංයෝජනය වෙලා XX වර්ණදේහ සහිත යුක්තාණුවක්, කියන්නේ සයිගෝට් එකක් කියලා හඳුන්වනවා, සාදනවා. ඉතින් මේ වගේ වේගවත්ම වන්නේ වයි ශුක්‍රාණු. නමුත් කාන්තාවන්ගේ ලිංගික පද්ධතිය තුළ, ප්‍රජනක පද්ධතිය තුළ අඩු කාලයක් ජීවත් වන්නේ මේ වයි ශුක්‍රාණු. එක් ශුක්‍රාණු ඉතා මන්දගාමී වනවා. නමුත් මේවා දිගු කාල පවතිනවා. ප්‍රජනක පද්ධතිය තුළ දිගු කාල පවතිනවා. තිම ශුක්‍ර තලරේ සාමාන්‍යයෙන් සූදු පැහැති ක්‍රීම් හෝ ලා අලු පැහැති වෙනවා. නමුත් සමහර අවස්ථාවලදී මෙම වෙනස් පැහැයක් ගන්නත් පුළුවන්. බොහෝ විට මෙම වර්ණය වෙනස් කිරීම ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේ හේතුවක් සැලකිලිමත් වීමට හේතුවක් නෙමෙයි. නමුත් සැලකිලිමත් වූ අවස්ථාවක් ලෙස කහපෑයට හැරිලා තියෙනවා නම් මේ සෞඛ්‍ය ගැටලුවක් ලෙස හඳුන්වන්න පුළුවන්. තිම ශුක්‍රාණු සෛල පිහිනුම් චරිතයකින් ඔවුන්ගේ වල්ගය එහා මෙහාගෙන ඩිම්බේ වෙත ගමන් කරනවා. ඉතින් ශුක්‍රාණු ඩිම්බේ සොයාගන්නේ කෙසේද කියලා නිශ්චිතවම දන්නේ නැහැ අපි. නමුත් විද්‍යාඥයන් ඒ කියන්නේ හඳුන්වන්නේ මේ ඩිම්බේ ශුක්‍රාණුවල විශේෂ රසායනික ද්‍රව්‍ය තිබෙන නිසා ඒවා ශුක්‍රාණු ඩිම්බවලට ආකර්ෂණය වන බවයි. ශුක්‍රාණු උත්පාදනය අතරතුර විෂණ කෝෂ දිනකට ශුක්‍රාණු මිලියන කිහිපයක් තප්පරයට, කියන්නේ මිලියන තප්පරයට 1500ක් පමණ නිපදවනවා. ශුක්‍රාණු කියන්නේ තප්පරයට 1500ක් පමණ නිපදවන අතර ශුක්‍රාණු මිලියන ගාණක් දිනකට ශුක්‍රාණු කෝෂ තුල
නිෂ්පාදනය කරනවා. අදී ශුක්‍රාණු නිෂ්පාදන චක්‍රය අවසන් වන විට ශුක්‍රාණු බිලියන 8ක් දක්වා නැවත ප්‍රතිජනනය කළ හැකි. සංසේජනය සඳහා එක් ශුක්‍රාණුවක් පමණක් අවශ්‍ය වන අතර බොහෝ ශුක්‍රාණු සෛලය වෘෂණ කෝෂයේ සිට ගර්භාෂය දක්වා යන ගමනේදී නොනැසී පවතිනවා. සාමාන්‍ය ශුක්‍රාණු පිටවීමකදී ගැබ්ගල ආසන්නයේ තැන්පත් වන ශුක්‍රාණු මිලියන 200න් ලක්ෂයක් පමණ ගර්භාෂයට පැමිණෙනවා. සංසේචනය සිදුවීම සඳහා ඩිම්බයකට එක් ශුක්‍රාණුවක් පමණයි අවශ්‍ය වන්නේ. අඩු ශුක්‍රාණු ප්‍රමාණය මිනිසකු වඳ භාවයට පත් කරන අතර සාරවත් පිරිමිකු එකෙන් සාරභවෙන් උත් මිනිසෙකුගේ ශුක්‍රාණු මිලිලීටර් 2ක් 5ක් අතර ප්‍රමාණයක් සාමාන්‍ය තේ හැන්දක පමණ ප්‍රමාණයක් ශුක්‍රාණු එකවරකදී පිට කරනවා. සෑම මිලිලීටරයකම ශුක්‍රාණු සාමාන්‍යයෙන් ශුක්‍රාණු මිලියන 100ක් පමණ අඩංගු වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ ශුක්‍රාණු වල ග්ලූකෝස් ප්‍රමාණයක් බොහෝ අඩු වශයෙන් අන්තර්ගත වෙනවා. මේ සීනි සහ ශුක්‍රාණු චලිතය අතර ඍණාත්මක සහසම්බන්ධතාවයක් ඇති නිසා මේ සෛලවල පරිවෘත්තීය ක්‍රියාවලියටය වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. ශුක්‍රාණු ප්‍රමාණය අඩුවීම ශුක්‍රාණු ප්‍රමාණය අඩුවීම සඳහා විවිධ හේතු පවතිනවා. ඔබට අඩු ශුක්‍රාණු ප්‍රමාණයක් තිබේ නම් මේ අදහස් වන්නේ මේ ශුක්‍රාණු වල සාමාන්‍ය ප්‍රමාණයට වඩා අඩු බවයි. කියන්නේ ශුක්‍රාණු මිලිලීටරයකට ශුක්‍රාණු මිලියන 15කට වඩා අඩු අගයක් සාමාන්‍යයෙන් අඩුයි කියලා සඳහන් වෙනවා. ශුක්‍රාණු පිටවන ශුක්‍රාණු කාන්තා ප්‍රජනක පද්ධතිය තුළ දින කිහිපයක් ජීව කාලයක් පවතිනවා. ඉතින් ශුක්‍රාණු ජීවමානව පවතින තාක්කල් ඩිම්බයක් සමග සංසේචනය කළ හැකි. මේ දින 5ක් පමණ වෙනවා. සාමාන්‍ය ශුක්‍රාණු පිටවීමකදී ශුක්‍රාණු මිලියන 100ක් මිලියන 200ක් අතර ප්‍රමාණයක් අඩංගු වෙනවා. ශුක්‍රාණු දිශාව පිළිබඳව කියන්න බෑ. නමුත් මේ නොනවත්වා ඉහළට ගමන් කරනවා, පිහිනා යනවා. මෙම ශුක්‍රාණු කාන්තා ප්‍රජනක පද්ධතිය තුළ දින කිහිපයක්ම ශක්‍ය වේ කියන්නේ නොනැසී පවතිනවා. ශුක්‍රාණු ජීවමානව පවතින තාක් සංසේචනයක් සිදුවිය හැකියි. දින 5ක් දක්වා මෙම කාලය වෙනවා. ඉතින් ශුක්‍රාණු ශීතකල විට දශක ගණනාවක් වුණත් මෙව සංරක්ෂණය කරලා කපඩා කරලා තබා ගන්න පුළුවන්. ඒ වගේම ලිංගික එකතු වීමකින් තොරව ඔබට ගැබ් ගැනීම අවස්ථා තිබෙනවා. ඉතින් IVF, IUI වැනි ක්‍රම මගින් ශුක්‍රාණු ඔබේ ගර්භාෂය තුළ විද උපකරණ මගින් තැන්පත් කිරීම මගින් ඔබට සාර්ථකව ගැබ් ගැනීම හැකි වෙනවා. පුරුෂයෙකුගේ උපරිම සරුභාවය අවුරුදු 25ත් 29ත් අතර පමණ කාලයේ වෙනවා. ශුක්‍රාණු වල ගුණාත්මක භාවය අවුරුදු 30ේදී අඩු වීමට පටන් ගන්නවා. අවුරුදු 45 වන විට පිරිමින්ගේ ශුක්‍රාණු පරිමාවේ සැලකිය යුතු අඩුවීමක් දක්නට ලැබෙනවා. වැඩිහිටි පිරිමින්ට දරුවෙකු පිළිසිඳ ගැනීමට වැඩි කාලයක් ගත විය හැකි වෙනවා. පිරිමිකගේ ශරීරයේ පිටත ශුක්‍රාණු මිනිත්තු කිහිපයක් මිය යන්නටුව තියෙන්න පුළුවන්. ඉතින් මිනිත්තු කිහිපයකින් මිය යාමට පත්වෙනවා. තෙතමනේ හා උණුසුම වැනි සාධක මත තමයි ශුක්‍රාණු වල පැවැත්ම රඳා පවතින්නේ. ඉතින් වාතිරි නිරාවරණය වූ පසු ශුක්‍රාණු වැලීමේ පටන් ගන්න අතර එමගින් ශුක්‍රාණු මිය යාමට ලක්වනවා. සමයෝ වෙනත් මතු පිටක ශුක්‍රාණු අතර ජීවත් විය හැකි කාලය වන්නේ විනාඩි 15 30 අතර වෙනවා. ජලය තුළ, ඒ කියන්නේ තටාක තුළ, උණුසුම් තටාක තුළ මේ ආයු කාලයේ තප්පර කිහිපයක් හෝ මිනිත්තු කිහිපයක් පමණ දක්වා අඩු වෙන්න පුළුවන්. ශීතකල ශුක්‍රාණු වල ආයු කාලයේ දින නියමයක් නැතුව දශක ගණනාවක් වුණත් දිගු කාලයක් පවතිනට පුළුවන්. ඒ වගේම ලිංගික එකතු වීමකදී ශුක්‍රාණු එළියට පැමිණීමට පෙර පිටතර ගත්තාත් ඊට පෙර ශුක්‍රාණු ස්වල්පයක් ලිංගෙන් පිටවන්නට පුළුවන්. ඉතින් මෙහිදී කාන්තාව ගැබ් ගැනීමට අවස්ථාව තිබෙනවා. ඉතින් ශුක්‍රාණු ස්වල්ප ප්‍රමාණයක් තිබුණත් ගැබ් ගැනීම සිදු විය හැකි. ඒ වගේම ශුක්‍රාණු සේදීමකින් හෝ ස්නානය කිරීමෙන් ශරීරයේ පිට තිබෙන ශුක්‍රාණු සෝදා ඉවත් කළ හැකි වුණොත් ශුක්‍රාණු යෝනි මාර්ගයෙන් කුඩා ප්‍රමාණයක් හෝ ඇතුළට ගියොත් එය ඉක්මනින්ම ගර්භාෂය දක්වා ගමන් කරලා සංසේචනය වෙලා ගැබ් ගැනීම සිදු වෙන්නට පුළුවන්. ශුක්‍රාණු වේගෙන් ජීවත් වෙන නමුත් වේගෙන් ගමන් කරන නමුත් අඩු කාලයකදී මිය යනවා. ඉතින්
ලිම්බිය වෙත ළඟාවීමට දිඟු හා වෙහෙස කර සහ විද බාධක වලින් පිරී ඇති ගමනක් තමයි මේ ශුක්‍රාණු වලට තිබෙන්නේ. ශුක්‍රාණු තාපයට කැමති නැති නිසා විෂණ කෝෂ තුල ශරීරයේ පිටත පවතින. ඉතින් ඔබේ ශුක්‍රාණු නිරෝගීව තබා ගැනීමට ඔබ විවිධ දේවල් කළ යුතු වෙනවා. ඉතින් ශරීරයේ නිරෝගී සෞඛ්‍ය පවත්වා ගැනීමෙන් ගුණාත්මක ශුක්‍රාණු ඔබට ලබා ගන්න පුළුවන්. ශුක්‍රාණු සාමාන්‍යයෙන් ඇමෝනියා, බ්ලීච් හෝ ක්ලෝරීන් වැනි සුවඳකින් යුක්ත වෙනවා. ශුක්‍රාණු 1%ක් පමණ 99%ක් අනිකුත් සංයෝගත් කියන්නේ එන්සයිම, ප්‍රෝටීන් හා ඛනිජ ලවණත් අන්තර්ගත වෙනවා. ඉතින් මේ ද්‍රව්‍ය බොහොමයක් ක්ෂාරීය වෙනවා. ඉතින් මේ අදහස් වන්නේ pH ප්‍රමාණයෙන් 7ට වඩා වැඩි වෙන අතර එය බිඳුවේ සිට 14 දක්වා, ඒ කියන්නේ අධික ආම්ලික සිට අධික ක්ෂාරීය දක්වා මනිනු ලබනවා. ඩිම්බ කෝෂය ඩිම්බ පිටවීමට පෙර දින සහ ඩිම්බ පිටව සිදුවන දින ලිංගික වෙක්වීමෙන් ගැබ් ගැනීම සම්භාවිතාවය වැඩි කියලා සඳහන් කරනවා. ඉතින් නිරෝගී දරුවෙකු ලැබීම අවස්ථාවට වයස බලපාන අතර අධික තරබාරු බරක් කියන්නේ තරබාරු වීම, දුම්පානය ඩිම්බ හා ශුක්‍රාණු වල ගුණාත්මක භාවය අඩු කිරීමට බලපානවා. ඉතින් වැඩිපුරම ශුක්‍රාණු කියන්නේ ගැහණු ශුක්‍රාණු තමයි වැඩිපුරම කියන්නේ අඩු කාලයක් කියන්නේ මන්දගාමී වෙනවා. නමුත් පිරිමි ශුක්‍රාණු ඉක්මනින්ම ජීව කාලය අවසන් වන, කියන්නේ ජීවත් වෙන්නේ නැහැ වැඩි කාලයක්. නමුත් ගැහණු ශුක්‍රාණු වැඩි කාලයක් වැඩි දින ගණනක් ගර්භාෂය තුළ තියෙන්න පුළුවන්. මෙහිදී ගැහණු දරුවෙකු බිහිවීමට වැඩි ඉඩකටත් තිබෙනවා. ලිංගික සංසර්ගයක් අතරතුර බොහෝ පිරිමින්ට මිනිත්තු 5ත් 10ත් අතර ශුක්‍රාණු පිටවන අතර ශුක්‍රාණු පිටවීමේ සාමාන්‍ය කාලය මිනිත්තු 5මාරක් බව පරීක්ෂණ මගින් පෙන්වා දී තිබෙනවා. ඉතින් මිනිස්සු එකේ සිට එකට වඩා අඩු කාලයකදී ශුක්‍රාණු පිටවනවා නම් ඒව නොමිනු ශුක්‍රාණු වෙනවා. ඒ කියන්නේ ගුණාත්මක භාවයෙන් අඩු ශුක්‍රාණු වෙනවා. තිම ශුක්‍රාණු වල නිරෝගී බව වැඩි කර ගැනීමට විවිධ ක්‍රම තිබෙනවා. නිරෝගී පවත්වා ගැනීම විශේෂයෙන්ම කළ යුතු වෙනවා. තිම නිරෝගී බර පවත්වා ගැනීමට නියමිත ශරීර ස්කන්ධ දර්ශකය පවත්වා ගැනීමට ඔබ අනිවාර්යයෙන්ම කටයුතු කරන්න ඕන. තිම BMI දර්ශකය වැඩි වීම ශුක්‍රාණු ගණන අඩු වීමට සහ ශුක්‍රාණු වල චලනයට බලපාන බව හොයාගෙන තිබෙනවා. සෞඛ්‍ය සම්පන්න ආහාර වේලා ලබා ගැනීම වැදගත්. තිම ලිංගික සම්ප්‍රේෂණය වන ආසාදවල වළක්වා ගැනීමත් කළ යුතු වෙනවා. වගේම ආතති කලමනාකරණය කිරීම අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. මම හිතන ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ කියලා. දිගටම මගේ channel එකත් එක්ක ඉන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. මට වීඩියෝ එකක් දැම්ම ගම ඔයාලට බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, share කරන්න. දිගටම මගේ channel එකත් එක්ක ඉන්න. ඔයාලා හැමෝටම යහපතක්ම වේවා.